හරි. ඉතින් මේ තමයි අපේ Photoshop series එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් අපි මේ වීඩියෝෙන් කතා කරනවා අපේ මෙන්න මේ new document කියන window එක ගැන. ඉතින් ඔයාලා මෙතනින් මේක පාවිච්චි කරලා පුළුවන් ඔයාලගේ අලුත් document එකක් create කරගන්න පුළුවන්. ඉතින් අලුත් document එකක් කියන්නේ දැන් ඔයාලා හිතන්නකෝ දැන් print කරනවනේ මෙතන බලන්න ඔයාලා තියෙනවා save photo print ඒ වගේ menu එකක් තියෙනවා. ඒතර ඔයාලා print එකට ගිහම ඔයාලා මේ ඇති ඔයාලා print කරන කොළවල sizes මෙතන තියෙනවා. මේ තියෙන A4, A5, A3, B5, B4 වගේ කොළවල size එක තියෙනවා. එතකොට ඔයාලා මෙතනින් Photoshop වලින් create කරගන්න design එක ඔයාලා පුළුවන් මේ අදාළ size එකට අදාළ විදිහට ඔයාලට print out එකක් ගන්න වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම දැන් කියලා දෙන්නම් මෙන්න මේ new document කියන එකේ ඔයාලා වෙනත් මෙතන හැවතින preset details කියලා ටිකක්. ඉතින් ඒ ටිකේ මෙන්න මෙතන තියෙන settings ටික අපි හදාගෙන මොන වගේ දේවල් වලට කරන්න පුළුවන් කියලා මම කියන්න. හරි. පළවෙනි දේ ඔයාලා වෙනත් width එක සහ height එක. width එක සහ height එක කියන්නේ ඔයාලා මොකක්ද කියලා දන්නවා. width එක කියන්නේ පළල, height එක කියන්නේ උස. එතකොට අපි හදන්න document එකේ pitch එකේ size එක කියලා අපි සාමාන්‍යයෙන් pitch එකේ size එක, document එකේ size එක, ඒතර size එක width එක සහ height එක තමයි මෙතනින් අපිට හදා ගන්න පුළුවන්. එතකොට මෙතන හැබැයි ඔයාලා පේනවා ඇති pixels කියලා එකයි. එතන මේ drop down menu එකක් තියෙනවා. මෙතනින් ඔයාලා පුළුවන් මේ විදිහට inches, centimeters, millimeters, points, figures කියන විදිහට තියෙනවා. අපිට පාවිච්චි කරන්න පුළුවන් minimum වර්ග කීපයක්. එතකොට මෙතනදී අපි pixels දැම්මොත් අපිට මේ width එක height එක දෙන්න වෙන අපි මෙතන pixels වලින්. එතකොට pixels 1024ක්, width එක pixels 500, height එක. ඒ විදිහට. එතකොට අපිට මෙතන inches දැම්මොත් inch 5ක්, width එක height එක හඳන උස inches 10ක්. ඒ කියන්නේ අඟල් 10ක්. ඔය විදිහට අපිට පුළුවන් මේ විදිහට මෙන්න මේ minimum පාවිච්චි කරලා අපිට මේ විදිහට දිග පළල අපිට දෙන්න පුළුවන්. මම මෙතන දැන් pixels වලින් දෙන්න සාමාන්‍ය 1024යි 500 වගේ. ඊට පස්සේ ඔයාලා වෙනදී මෙතන හැවත් තියෙනවා orientation එක. මේ orientation එක landscape, portrait කියලා දෙකක් තියෙනවා. ඔයාලා දන්නා ඇති. මෙතන මේ තියෙන හැඩෙන් ඔයාලා දැනගත්ත හැකි මොන වගේ design එකක්ද ඔයාලා අවසානට මෙන්න මේ document එක click කරලා පස්සේ එන්නේ කියලා. හරි. දැන් අපි මේ විදිහට තියාගමු. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන resolutions කියලා එකක් තියෙනවා. resolution එක මෙතන තියෙන්නේ 300යි. එතකොට මේ resolution එක කියන්නේ මොකද්ද? මෙතන හැමදාම තියෙනවා ඔයාලට පේනවා ඇති pixels per inch. ඊට පස්සේ මෙතන තියෙනවා pixels per centimeter. pixels per inch, pixels per centimeter කියලා. එතකොට මේකෙදි වෙන්නේ අපේ pitch එකේ quality එක මොන වගේ වෙන්න ඕනද කියලා තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ pixels per inch කියලා කියන්නේ අපේ එක අංගලක්, එක වර්ග අංගලක් ගත්තොත් එහෙම ඒ වර්ග අංගලේ තියෙන pixels ප්‍රමාණය තමයි මෙන්න මේ resolution වලින් කියන්නේ. කියන්නේ එක අංගලක් ගත්තොත් ඒ අංගල ඇතුළත pixels තියෙනවා 300. ඒතර අපි මෙතනින් නම් සෙන්ටිමීටරයට එතකොට එක සෙන්ටිමීටරයක් ගත්තොත් එක වර්ග සෙන්ටිමීටරයක් ගත්තොත් අපේ pixels තියෙනවා 118ක් කියන එක තමයි මෙන්න මෙතනින් අපිට හදා ගන්න පුළුවන්. ඒතර මේකේ resolution වැඩි වෙන්න සාමාන්‍ය image එකේ size එක වැඩි වෙනවා. අපිට ඕන resolution එක සාමාන්‍ය 72 වගේ තියලා design කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට වෙනදී මෙතන තියෙනවා color mode එක. මේ color mode එකෙන් කරන්නේ ඔයාලට වෙනදී color mode කීපයක්ම තියෙනවා අපිට bitmap, grayscale, RGB color, CMYK, lab colors කියලා. මේ විදිහට මේකදී අපි design කරනකොට අපි පාවිච්චි කරන colors වල තමයි පොඩි වෙනසක් වෙන්නේ. එතකොට සාමාන්‍ය grayscale කියන්නේ ඔයාලා දන්නවා ඇති අර මේ කළු සුදු image එකක් වගේ. ඒ කියන්නේ කළු color එකේ වෙන ප්‍රභේද තමයි අපි මෙතනදී පාවිච්චි කරන්නේ colors විදිහට. එතකොට RGB කියන්නේ red, green, blue. එතකොට මේ RGB colors පාවිච්චි කරලා අපිට design එක කරගන්න පුළුවන්. CMYK කියන්නේ සාමාන්‍ය අපි මොකක් හරි printing වැඩක් කරනවා නම් සාමාන්‍ය CMYK කියන color mode එක තමයි පාවිච්චි කරන්නේ. ඒතර සාමාන්‍ය අපි social media වල share කරන්න වගේ post එකක් design කරගන්න වගේ ඒ වගේ දේවල් වලට අපි මේ RGB කියන color mode එක තමයි පාවිච්චි කරන්නේ. CMYK පාවිච්චි කරන සාමාන්‍ය printing වැඩ වලට වගේ දේවල් වලට අපි CMYK පාවිච්චි කරනවා. හරි. ඊට පස්සේ මෙතන තියෙන background contents කියලා එකක්. ඒතර මෙතනදී color එකක් අපිට තෝරගන්න පුළුවන්. white color එක, black, ඊට පස්සේ background color, transparent, custom කියලා තියෙනවා. එතකොට මෙතනදී වෙන්නේ අපි හදාගන්න document එකේ background color එක තමයි මෙතනින් අපි හදාගන්නේ. white දුන්නොත් white color background එකක් තියෙන document එකක් තමයි අපිට create වෙන්නේ. black දුන්නොත් එහෙමයි. background color එක දුන්නොත් පිටට කතා කරනවා background color එකක් කියලා එකක් තියෙනවා අපේ මේ
ටූල් බාර් එකේ. එතකොට ඒක සෙට් කරලා තියෙන කලර් එකෙන් තමයි බෑග්ග්‍රවුන්ඩ් එක ක්‍රියේට් වෙන්නේ. ඊට පස්සේ ට්‍රාන්ස්පරන්ට් කියන වල දැකලා තියෙන ඇති බෑග්ග්‍රවුන්ඩ් එකක් නැහැ. බෑග්ග්‍රවුන්ඩ් එකක් නැහැ. ඔයාලා දැකලා තියෙන ගොඩක් PNG ඉමේජස් එහෙම තියෙනවා. ට්‍රාන්ස්පරන්ට් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඒකට අපි අර PNG ඉමේජ් එක ක්‍රියේට් කරගන්නවා නම් මෙන්න මේ ට්‍රාන්ස්පරන්ට් කියන බෑග්ග්‍රවුන්ඩ් කන්ටෙන්ට් එක තමයි තෝරගන්න ඕනේ. දැන්ට මම මේ වයිට් දීලා මම ක්‍රියේට් කරගන්න. ඊට පස්සේ පේනවා ඇති අපි අර දීපු width එක, height එක ඒ විදිහට පාවිච්චි කරලා මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් කලර් එක දුන්නේ white. ඒ විදිහට මේ විදිහට අපිට අපේ ડોකියුමන්ට් එක ක්‍රියේට් වෙලා තියෙනවා. හරි. අපි එන දෙවෙනි වීඩියෝ එකෙන් හම්බෙමු.